ආයුබෝවන් කියලා පිළිගන්නවා හැමෝම. මං හිතුවා බාසුන්නෑ YouTube channel එක බලන අය වගේම අලුතෙන් නිවසක් හදන්න ඉන්න ඕනම කෙනෙකුට ඉතාමත් වටිනා මාතෘකාවක් වන බ්ලොග් ගල් ගැන වීඩියෝ මාලාවක් කරගෙන යන්න. ඉතින් අපි ඔයාලා කවුරුත් දන්න කාරණාවක් තමයි නිවසක් හදන්න අවශ්‍ය කරන ප්‍රධාන අමුද්‍රව්‍ය බ්ලොග් ගල් වුණාට අපේ රටේ නිසි ප්‍රමිතියෙන් යුතු බ්ලොග් ගලක් මිලදී ගැනීමේ හැකියාවක් හැම කෙනෙකුටම නැහැ. සමහර අවස්ථාවල ඉහළ ප්‍රමිතියෙන් යුතු බ්ලොග් ගල් මිලදී ගන්න පුළුවන්කම් තිබුණත් ඒවා සෑම තැනම මිලදී ගැනීමට ඇත්තෙත් නැහැ. ඒ වගේම ඒ වගේ මිලත් එක්ක සෑම කෙනෙකුටම ඒවා මිලදී ගැනීමේ හැකියාවකුත් නැහැ. ඉතින් මං හිතුවා අපිට නිවසේදී බ්ලොග් ගලක් හදා ගන්න පුළුවන් නම් ඌමනාවක් තියෙනවා නම් අවශ්‍යතාවයක් තියෙනවා නම් තමන්ගේ ගෙදර හැදෙන වැඩේ හරියට කරගන්න එහෙම කෙනෙකුට පුළුවන් මම මේ අත්හදා බැලීම් කීපයක් කරලා බ්ලොග් ගල් කීපයක් විවිධ අමුද්‍රව්‍ය විවිධ අනුපාත යටතේ යොදලා බ්ලොග් ගල් හදලා තියෙනවා. සාමාන්‍ය වෙළඳ පොලේ මිලදී ගන්න තියෙන ගල් හැම එකකටම වැඩිය මේ ගල් ශක්තියෙන් ඉතා ඉහළයි. ඉතින් ඕගලන්ටත් පුළුවන් මේවායේ පෙන්වන විදිහට මේවා හදලා අත්හදා බලලා Tamanට ගැලපෙනවද නැද්ද කියලා හොයලා බලලා තමන්ගේ නිවසට මේ විදිහට බ්ලොග් ගල් හදාගන්න. ඉතින් අපි බලමු මේ වීඩියෝ මාලාවේ පළවෙනි වීඩියෝ එක විදිහට මේ වගේ බ්ලොග් ගලක් හදාගන්න හරියට ශක්තිමත් බ්ලොග් ගල් අච්චුවක් හදාගන්න කොහොමද කියලා. ඉතින් පළවෙනි වීඩියෝ එක විදිහට මම ඔයාලට කියලා දෙන්නම් මේ වගේ බ්ලොග් ගලක් හදාගන්න හරියට ශක්තිමත් විදිහට අච්චුවක් හදාගන්න කොහොමද කියලා. ඊට පස්සේ එකින් එක එක් ගලක් හදාගන්න අමුද්‍රව්‍ය පාවිච්චි කරන විදිය සහ ඒවාට ඒ අමුද්‍රව්‍ය යොදන අනුපාත ගැන මම වීඩියෝ පිළිවෙලට කරගෙන යනවා. එහෙනම් අපි බලමු කොහොමද ඉස්සෙල්ලාම හොඳ අච්චුවක් හදාගන්න කියලා. මෙතෙන්දී ඔයාලා කරන්න ඕනේ හොඳ ඝන ලීයක් තෝරගන්න ඕනේ. මහෝගනි, කොස්, තේක වගේ ඇද වෙන්නේ නැති හොඳ හයිය ලීයක් අඟල ඝනකම විදිහට ගාලා ෆිනිෂ් කරලා ගන්න ඕනේ. ඉතින් මේක ගලේ උස අඟල් 7යි නම් එහෙම නැත්නම් 6යි නම් ඒ උසේ හැටියට ඔයගලන්ට ලෑලි සයිස් කරලා ලී මෝලකින් හදාගෙන එන්න පුළුවන්. ඊට පස්සේ එහෙම සයිස් එකට ගාගෙන ආවම ගෙදරට ගෙනලා මෙන්න මේ වගේ කපලා සරණේරු හයි කරලා එක පැත්තකට අනිත් පැත්තට මෙන්න මේ වගේ අඟල් 14ක් දුරින් කට්ටයක් කපලා තව ලෑලි කෑල්ලක් එකට බස්සන්න පුළුවන් විදිහට අඟල් කාලක් මෙන්න මේ විදිහට ඒ ලෑල්ලේ බස්සවනවා. ඉතින් මේක මම රවුටර් එකකින් කරාට ඕගොල්ලන්ට ගෙදරදී කීයෙන් දෙපැත්තෙන් කපලා නියනකින් සුද්ධ කරලා වුණත් හදා ගන්න පුළුවන්. ඉතින් මෙන්න මෙහෙම ඒ අඟල් කාලක් ඇතුළට බස්සන්න හදපු පැත්තට ඒ අදාළ ලෑලි කෑල්ල තියලා ඊට පස්සේ අපි හරියට මේ දෙපැත්තේ උස ලෑලි දෙකෙන්, ඒ කියන්නේ අඟල් 7 උස ලෑලි දෙකෙන් හරි මැදින් අයිනෙන් මේ වගේ හිලක් විදලා අපි නූල් තුනේ හෝ අඟල් භාගේ මේ වගේ ත්‍රෙඩ් බාර් එකක් දා ගන්නවා. ඉතින් ඒක එක පැත්තක් හිල් කරනවා, අනිත් පැත්ත හිල මේ වගේ පසා වෙන්න කපනවා. මොකද අපිට ගල ගහනකොට ගලවන්න ලේසි වෙන්න. අර නට් එක බුරුල් කරලා අපිට ඒතර ටක් ගාලා මේ ඇනේ එළියට පන්නන්න පුළුවන්. ඊට පස්සේ අපි ඒක ඒ පැත්තෙන් එහෙම තියලා අනිත් එක පැත්තක් අපි මෙන්න මේ විදිහට සරණේරු දාලා හයි කරගන්නවා අරින්න වහන්න පුළුවන් වෙන්න. මෙතෙන්දී අපි ඉතාමත් තුනී සරණේරුනේ පාවිච්චි කරන්නේ, ටිකක් මධ්‍ය ප්‍රමාණයේ සරණේරු ජෝඩු දෙකක් පාවිච්චි කරන්නේ. පාවිච්චි කරලා මෙන්න මේ විදිහට අපිට පුළුවන් ඒ පැත්ත සරණේරුවෙන් හයි කරලා අනිත් පැත්ත මෙන්න වගේ බෝල්ට් එකෙන් තද කරලා හයි කරන්න. මේ වගේ ගල ගහලා ඉවරනවා. ඊට පස්සේ අපිට මෙන්න මේ විදිහට නට් එක පොඩ්ඩක් බුරුල් කරාම මේ බෝල්ට් එකේ පන්නන්න පුළුවන් ඉලට. ඊට පස්සේ අර ලෑල්ල ඈත් කරලා මේ විදිහට අයින් කරලා අපිට මේ අච්චුව ගලවලා ගන්න පුළුවන්. ඒ වගේම තමයි මේ අච්චුවේ හදලා ඉවරලා ඇතුල් පැත්ත හොඳට මෙන්න වගේ ග්‍රයින්ඩර් කරලා මැද ගන්න ඕනේ. එතකොට අපි මේකට ඒ යොදන මිශ්‍රණය දාලා ගල හදනකොට ඒ මිශ්‍රණය මේකේ ඇලෙන්නේ නැහැ. හොඳට දිලිසෙන විදිහට මේක හොඳට මැදලා තියා ගන්න ඕන. ඒ වගේම තමයි ඔයාලා දැක්කා අඟල් 4 දෙපැත්තට V shape එකට ලීපටි දෙකක් ගාලා අපි ඒ දෙකේ අඟල් 4 පැති දෙකේ උස අතර ගහගත්තා. එතකොට අර අපි ගල් දෙක එකට තියලා බදාම කොටන තැනදී අපිට තව ඉඩක් ඉතුරු වෙනවා. ඒ ඉඩට බදාම ගියාම මේ ගල් දෙක හොඳට බැඳෙනවා. ඒ වගේම තමයි මෙන්න මේ වගේ ට්‍රෙඩ් බාර් එක දාන පැත්තට විරුද්ධ පැත්තට, ඒ කියන්නේ අනිත් පැත්තට මේ වගේ ලී කට්ටයක් අපි හදලා තියා ගන්න ඕනේ. අපි ගල් ගහන වෙලාවට ගල කොටනකොට ඒක සරණේරු පැත්තට දාලා තියාගත්තාම අපිට මේ ගල් ඈත් වෙන්න තියෙන chance එක, කියන්නේ ගලේ size එක වෙනස් වෙන්න තියෙන chance එක ගොඩක් අඩු වෙනවා. ඒ වගේම තමයි මෙන්න මේ වගේ ගල් ගහන්න කලින් ගල් 5ක් 6ක් ගහන සැරයක් ගානේ කළු තෙල් ටිකක් හරි මොන හරි ඔයිල් ටිකක් ගාලා අනිවාර්යයෙන්ම අපි අච්චුව පාවිච්චි කරොත් අපිට ලේසියෙන්ම මේවා ගලවලා හදාගන්න පුළුවන්. ඉතින් මම හිතනවා ගල් අච්චුව හදාගන්න එක ගැන ඔයගලන්ට ලොකු අවබෝධයක් ලැබෙන්නේ නැති කියලා. එහෙනම් ඊළඟ වීඩියෝ වලින් මම එකින් එක විවිධ අමුද්‍රව්‍ය යොදාගෙන කොහොමද මේ ගල් නිර්මාණය කරන්න කියලා වීඩියෝ අරගෙන එන්නම්. එහෙනම් අදට නවතින්නම්. ඔයාලා හැමෝටම සුබ දවසක්.